හැමෝටම සුබ දවසක්. ඔන්න මං අදත් වීඩියෝ දෙකක් ගෙනාවා. එකක් ෆ්‍රෙෂ් පැකේජ් එකක්. අනිත් එක දම් පාට පැකේජ් එකක්. බලන්නකෝ ඔයාලට හොඳයිද කියලා. සාධාරණ අයද කියලා ගොඩාක් සාධාරණ විදියට තමයි දැම්මේ. මේ තියෙන්නේ එක ෆ්‍රෙෂ් එකක්. මලයි පොහොට්ටුවයි තියෙනවා. මෙන්න මුල් කට් කරගන්නත් පුළුවන්. මේ අනිත් එක ඒකේ තියෙනවා මල් හතරක්. මේක හරිම ලස්සන ෆ්‍රෙෂ් එකක්. මේ හොඳටම මේ කට් කරගන්න පුළුවන්. මේ යටිනුත් මුල් ඇවිල්ලා, පොට් එකේ යටිනුත් මුල් ඇවිල්ලා. මේකේ තියෙනවා මල් හතරක්. හරිම ලස්සනයි මේ. පිපීගෙන එන මල් බලන්න ලස්සන. මල් හතරක් එක්ක ඒ ෆ්‍රෙෂ් එකයි මේ අනිත් එක. මේකේ පොහොට්ටුව. මේ ෆ්‍රෙෂ් එක. ඒකේ හරි ලස්සනට ඉරක් යනවා රෝස පාට මලේ. මේක පිපුණම රෝස පාට වෙනවා. හරිම ලස්සනයි. මේ අයත් කට් කරගන්න පුළුවන්. හොඳට ෆ්‍රෙෂ් වෙලා තියෙන්නේ. මේ අනිත් එක ග්‍රීන් ෆ්‍රෙෂ් එක. ඔරිජිනල් ග්‍රීන් ෆ්‍රෙෂ් එක. එයත් කට් කරගන්න පුළුවන්. එතකොට මේ පැකේජ් එකට තියෙනවා ෆ්‍රෙෂ් වර්ග හතරක්. ඔරිජිනල් ග්‍රීන් ෆ්‍රෙෂ් එකයි ඒ වගේම තව වර්ග තුනකින් ෆ්‍රෙෂ් තියෙන ඔක්කොම හතරක් තියෙනවා. ඒ හතරම ඔයාලට දෙන්නම් 8800ට. ලාභයි නේද? එතකොට එකක් 2200 ගානේ වගේ වැටලා තියෙන්නේ. මේක එහෙම 4000ට 3500ට 4500ට එහෙම යන ෆ්‍රෙෂ් එකක් ලස්සන. මේ ඊළඟ පැකේජ් එක දම් පාට පැකේජ් එක. මේකේ තියෙනවා කවාලේ. Baby purple. කවාලි එකයි බේබි පර්පල් එකයි සිසෝ එකයි මල් දෙකක් එක සිසෝ එකක් තියෙන තුනක් තියෙනවා. පරණ මලත් එක්ක මල් තුනක් එක සිසෝ එකයි චිරානා මල් තුනයි පොහොට්ටුවක් එක්ක තියෙනවා. මල් තුනයි පොහොට්ටුවයි පීරිනෝ එකයි. පීරිනෝ එකේ එක මලයි තියෙන්නේ. පීරිනෝ. එතකොට මේ පැකේජ් එකට තියෙනවා ගස් පහක්. දම් පාටින්ම වර්ග පහක් තියෙනවා. ඒ පහ වෙන්නේ 4800යි. ගහක් 1000කටවත් දාලා නෑ. හොඳ කට් කරගන්න පුළුවන් ගස් නේ. චිරානා එහෙම. හොඳ කට් කරගන්න පුළුවන් ගස් මල් තුනයි පොහොට්ටුවක් එක්ක එහෙම තියෙන චිරානා. බේබි පර්පලුත් එහෙමයි කට් කරගන්න පුළුවන්. වාසිම වාසි පැකේජ් දෙකක් තමයි මං අද ඔයාලට අරගෙන ආවේ. බලන්නකෝ. තව තියෙනවා ඔයාලට ඕන නම් ඔරිජිනල් ෂිබෝරි flash. Purple original purple shibori flash එකෙන් තියෙනවා ගස් කිහිපයක්ම තියෙනවා. ඕන නම් ඉල්ලන්න සාධාරණ ගණනට දෙනවා. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් ඒකත් වෙනම ගන්න පුළුවන්..